වාසිය සීමාව දකින්න බෑ. ලං වෙන්නේ දහසක් පිරිස. සම වෙන්න නරි නවන්නේ නෑ. පවසන්නේ උඹලා පිණිස. හදන්න බෑ හිතන විඳිච්ච කරන්න එපා උඹ කවවත් විනිශ්චය. තමන් ළඟ වැරදි තියන් තව එකෙක්ට දික් කරන් ඉන්න එපා ඇඟිල්ල. වැරද්ද වැරද්ද කවුද කරන්නේ කිඳ මන්ද වැඩන්නේ ජාතකේ. මාස් නැති බත් කට කන්න බැරි උපාසක ගතිය නදකි. පහුවෙදි අවුරුදු 20ක්ම හැම දෙයකින්ම වින්දෙම අත්දැකීම් පසු කරන් ගියත් කාලේ අවසානයේ සමු දෙන්න හිතක් තිබෙන මතකේ. සුළඟට පාවේ වරමල තුරුම්පු හලලා ගැව්වා කලාබර. මගෙත් එක්ක තරං කළා ගොඩක් කොල්ලෝ මේ සෙල්ලමේ වෙලා විඩ බර. අද නෙමෙයි හෙට ප්‍රතිඵල වෙලා දඟලන්න එපා කලබල. උඹයි මමයි ආස පොළොව වගේ ඒ තරම් දුරකට සමානයි පාර කරේ. ඇස් දෙක වහගෙන මා බලන්නේ අවධානය කරා. උඹලා කාරිය කෙරෙනකම් ළඟින්නේ වාසිය තියෙනකම් අතපල නෑ මං කාට පුණක් හිතේ ලියන් ඉන්නේ හිනා වෙලා කට කොනින් ඇරෙව්වට බං දෙයක් නැති වෙන්න දෙන්න අවධානය බලන් ඉන්නේ ජීවිතේ තියෙනකම්. මොන දෙයකට කිව්වත් අපරාධේ මොන දෙයකට මුණ දුන්නා ඔහෙ පාඩුවේ අපි වෙන්න ඕන කපටි ජාරුවේ මේ මිනිස්සු තරන් ඉන්න වෙස් අමාරුවේ මොන දෙයකට කිව්වත් අපරාධේ මොන දෙයකට මුණ දුන්නා ඔහෙ පාඩුවේ අපි වෙන්න ඕන කපටි ජාරුවේ මේ මිනිස්සු තරන් ඉන්න වෙස් අමාරුවේ. වට වෙලා බලපන් තොරණ එලි ජනේ මේ බං ජාතකේ ඉන්නව යට ගුලි කර නරකේ කවුරුත් දැන් බොරු හිනාවක් නේ පා කරන නපුරු සමාජ විසම මිනිස්සු එකම ඉඳලමයි හිත පෑරුනේ නැගපන් සමාජ කියන පාරු ගොඩ වෙයන් බොරු මනස්ගාත කානුවේ ඇයි ඇයි එකට ඉඳ රංග පාල ළඟ වෙලා අගේ ඉඳ කන කාලා අත දීලා උඩට ගත්ත අයත් ගිය අතරිලා වටේ බර වැඩ දාලා කිරි පෙවන අය යන්නේ වෙලාවට වැඩ දීලා බඩ ගාලා අපිට මෙම වෙලා මදි තව වෙන්න ඕනේ හිත හොඳ ඒක වල දාලා මදි. වැටුනේ නෑ අහසින් අපි කවුරුත් තව එක පහසින් තියම් බුදු පාන උපාසක පව් කරේ හොර රහසින් ඇයි අම්මා වෙಲ್ಲ දාසි ෂේ මොල්ල වල පාසි අදාළ නෑ ආසි මගේ ගාව වාසි දුපා සල්ලි හමුදාවක් වගේ නාසි කුහකය අලි වගේ දැන් මේ වචන වෙන්නේ හෙන්දුවා දැඟලුවත් යාළු මේව තොණ්ඩුවා හොල්ලනවා සෙල්ලම පොරොන්දුවා ඇවිදින්න වැටි වැටි ඉදි පැරදුන ඇති වෙන හර යන යාළු මට ඉල්ලම පිටි හතරට කොටු වෙලා කන මැදිරි එලි වෙලි ලෝකෙ දකින්න උන්ට වේ පන්දම මේක මොන දෙයකට කිව්වත් අපරාධේ මොන දෙයකට මුණ දුන්නා ඔහෙ පාඩුවේ අපි වෙන්න ඕන කපටි ජාරුවේ මේ මිනිස්සු තරන් ඉන්න වෙස් අමාරුවේ මොන දෙයකට කිව්වත් අපරාධේ මොන දෙයකට මුණ දුන්නා ඔහෙ පාඩුවේ අපි වෙන්න ඕන කපටි ජාරුවේ මේ මිනිස්සු තරන් ඉන්න වෙස් අමාරුවේ. ලයින් වෙනවා දැන් බ්‍රික් ගණන් shipping Escobar. ගොඩනැගෙ මගේ අධිරාජ වගේ එස්කෝබාර්. දූවිල්ල කරයි දියමන්ති වගේ එස්කෝබාර්. මත්ද්‍රව්‍ය තමයි.